අයිබෝන් මේ අපේ database management system video series එකේ 49 වෙනි වීඩියෝ එක මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ DDL queries පාවිච්චි කරලා database එකක් backup කරගන්න කොහොමද කියන එක ගැන. එතකොට අපිට මෙතන question එකේ කියලා තියෙනවා the school enter the data after installing the software all school information included in the software. The principal of the school informed us that the software had to be removed and reinstalled due to a virus in the computer. Imagine that you have chosen yourself for that. Here you can see that the database has to be backed up. To create the backup file, select the C partition. Use Ranabima School DB backup as the name of the backup file. Create the required backup query for this. එතකොට අපිට පුළුවන් බෑකප් කෝඩ් එකක් ක්‍රියා කරන්න. එතන කියනවා බෑකප් ෆයිල් එකේ නේම් එකට රණබීම ස්කූල් DB බෑකප් කියලා පාවිච්චි කරන්න කියලා. ඒකෙම පාර්ටිෂන් එක විදිහට C පාර්ටිෂන් එක පාවිච්චි කරන්න කියන. එතකොට අපිට පුළුවන් මම ඩෙස්ක්ටොප් එකේ අලුතින් DB බෑකප් කියලා ෆෝල්ඩර් එක හදාගත්තා. එතකොට අපිට පුළුවන් මේකට CMD එක පාවිච්චි කරන්න. එතකොට මම කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ගන්නවා ස්ටාර්ට් මෙනු එකෙන් CMD. එතකොට ඒක අපිට run as administrator දෙන්න පුළුවන්. හරි එතකොට මේ විදිහට අපි CMD එක බලා ගන්න පුළුවන්. එතකොට අපි mySQL install කරද්දී mySQL dump කියලා software එකක් install වෙනවා. එතකොට අපි database එකක් backup කරනකොට අපිට ඒ software එක තමයි අපිට help වෙන්නේ database එක backup කරගන්න. එතකොට මුලින්ම අපි ඒ dump mySQL dump කියන software එකේ directory එක මෙතනට ගන්න ඕනේ. එතකොට මම මුලින් මේ system 32 කියන directory එක clear කරගන්නවා. එතකොට අපිට පුළුවන් cd කියන කමාන්ඩ් එක පාවිච්චි කරන්න. cd කියලා අපිට තිත් දෙකක් තියලා එන්ටර් කරාම අපේ පාත් එක මෙතන ඩිරෙක්ටරි එක ක්ලියර් වෙනවා බලා ගන්න පුළුවන්. හරි එතකොට අපිට දැන් අපේ ඩිරෙක්ටරි එක ක්ලියර් වෙලා තින්නේ. එතකොට අපිට ආයි cd කියලා දීලා අපිට පුළුවන් පාත් එක දෙන්න. මම දෙනවා ස්පේස් එකක් තියලා cd program files ඊට පස්සේ මම එන්ටර් කරගන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ ඩිරෙක්ටරි එක C partition එකේ program files විදියට change වෙලා තියෙනවා. එතකොට ඒ විදියට අපිට ඔය mySQL dump software එකේ path එක දෙන්න පුළුවන්. එතකොට ඒක තියෙන්නේ program files වල mySQL කියන folder එකේ mySQL server 8.1 කියන folder එකේ තමයි අපිට ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක default directory එක. එතකොට අපිට ඒක දෙන්න පුළුවන් මෙතන directory එක විදියට. එතකොට මම කියනවා ICD කියලා දීලා mySQL කියන ෆයිල් එක දෙනවා. ඊට පස්සේ mySQL server 8.0 කියන ෆයිල් එකක් දෙනවා. දීලා එන්ටර් කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපි directory එක අප්ඩේට් වෙලා තියෙනවා. එතකොට අපිට ආයෙ දෙන්න පුළුවන් මෙතන bin ෆයිල් එක දෙන්න පුළුවන්. එතකොට mySQL server 8.0 කියන folder එකේ තියෙන bin file එකටත් අපි මෙතනින් අපි open කරගන්න ඕනේ. එතකොට බලා ගන්න පුළුවන් C partition එකේ program file වල mySQL folder එකේ mySQL server 8.0 කියන folder එකේ bin file එක ඇතුළේ තමයි දැන් අපි ඉන්නේ. එතකොට අපිට පුළුවන් දැන් command එකක් දෙන්න database එක backup කරගන්න. මම කියනවා mySQL dump ඊට පස්සේ dash එකක් තියලා u කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපේ username එක root ඊට පස්සේ i dash එකක් තියලා password එක දෙන්න පුළුවන් p කියලා. ඊට පස්සේ අපිට database එකේ name එක දෙන්න පුළුවන් backup කරගන්න ඕනේ. ඒකට මම දෙනවා ranabima sch db කියලා ranabima sch db කියලා අපේ backup වෙන්න ඕන database එකේ name එක දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් lower than mark එක දෙන්න. lower than mark එක දීලා අපිට quotation double quotation mark එක ඇතුලේ අපිට දෙන්න පුළුවන් අපේ database එක backup වෙන්න ඕන path එක සහ file name එක. එතකොට මම desktop එකේ හදාගත්ත db backup කියන folder එකේ path එක මෙතනින් copy කරලා අරගන්නවා. අරගෙන double quotation ඇතුලේ මම path එක දෙනවා. දීලා ඊට පස්සේ තව backslash එකක් දීලා මම අපිට කියලා තියෙන්නේ මෙතන database එක backup වෙන්න ඕන name එක දීලා තියෙනවා ranabima school db backup කියලා. එතකොට backup file එක විදියට again backup file name එක විදියට මම
ඒක දෙනවා මෙතන. එතකොට දීලා අපිට පුළුවන් එක්ස්ටෙන්ෂන් එක දෙන්න .sql කියලා. එතකොට මේ විදිහට බලාගන්න පුළුවන් අපේ ඩේටාබේස් එක බෑකප් කරගන්න එකට අදාළ query එක. එතකොට මම මේක එක්සිකියුට් කරගන්නම්. ඉතින් අපිට පාස්වර්ඩ් එක එන්ටර් කරන්න කියලා කියනවා මෙයා. එතකොට අපිට පුළුවන් MySQL පාස්වර්ඩ් එක එන්ටර් කරගන්න. හරි. එතකොට අපේ query එක එක්සිකියුට් වුණා. එතකොට අපි ඩෙස්ක්ටොප් එකේ හදාගත්ත ෆෝල්ඩර් එකට ගිහින් බැලුවොත් එම අපිට බලාගන්න පුළුවන් random school db backup කියලා අපේ backup ෆයිල් එක මෙතන ක්‍රියේට් වෙලා තියෙනවා. හරි. එතකොට ඒ විදිහට තමයි question set 49 එක මම කම්ප්ලීට් කරගත්තේ. එහෙනම් හම්බෙමු තවත් වීඩියෝ එකකින්. thank you.